ආයුබෝවන් ඔයගොල්ලෝ මේකත් වෙලා ඉන්නේ Red Box YouTube channel එකත් එක්ක. අද අපි ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා හදන්න යන්නේ මේ වගේ ලස්සන pencil holder එකක්. මේක අපි හදාගෙන තියෙන්නේ popsicle sticks වලින්. අපි බලමු මොනවද මේකට අපිට ඕන කරන දේවල් කියලා. අපිට මේ වගේ පාටින් popsicle sticks ටිකක් ඕන වෙනවා. ඒ වගේම පොඩි bristle board කෑල්ලක්, කොළ පාටින් felt paper කෑල්ලක්, ඒ වගේම අපිට අලව ගන්න ලස්සන මල් ටිකක්. මම මේ විදිහට ප්ලාස්ටික් බොටල් එක කපාගෙන තියෙනවා. ඒක කපාගෙන ඒකේ උසට ඔයගොල්ලෝ මේ විදිහට බ්‍රිසල් බෝඩ් එකක් කපා ගන්න. අපිට ඒක වටේ මේ විදිහට ඔතන්න පුළුවන් වෙන විදිහට. ඊට පස්සේ අපි බලමු popsicle sticks ටික අලව ගන්න කොහොමද කියලා. මේ විදිහට ගම් ගාගෙන අපි පාට popsicle sticks ටික මේ විදිහට මේක දිගේ අලව ගන්නවා. මේ විදිහට මේක පිරෙන්නම අපි popsicle sticks ටික අලව ගන්න ඕනේ. මේ විදිහට මම ඔක්කොම ස්ටික්ස් ටික පොලිමට අලවගෙන තියෙන්නේ. අපි දැන් බලමු මේක බෝතලයට අලව ගන්න කොහොමද කියලා. මේක මේ පැත්තේ මම මෙහෙම ගම් ටිකක් ගාගෙන මේ වගේ අපි කපාගත්ත බොටල් එකට මේ වගේ අලව ගන්නවා. මේ විදිහට අලව ගත්තට පස්සේ අපි කොළපාට ෆෙල්ට් පේපර් එකේ මේ වගේ තනකොළ ගස් ටිකක් වගේ කපාගෙන තියෙනවා. මේ ඩෙකොරේෂන් කරනකොට ඔයගලන්ට කැමති විදිහේ ඩෙකොරේෂන් එකක් මේකට කරගන්න පුළුවන්. මේ විදිහට අපි මේකේ ගම් ටිකක් ගාගෙන ඊට පස්සේ අපි මේ ගස් ටිකට පොඩි ලස්සන මල් ටිකක් අලව ගමු. මේ විදිහට අපි පෙන් හෝල්ඩර් එක ඉවර කරගෙන තියෙනවා. මේ වගේ ලස්සනට මල් අලවලා වටේටම සමනල්ලු ටිකකුත් මම අලවගෙන තියෙනවා. ඕගලන්ට කැමති විදිහට මේක ඩෙකොරේට් කරගන්න පුළුවන්. මේ වගේ ලස්සන හෑන්ඩ් වර්ක් හදන්නේ කොහොමද කියලා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා හිටියත් ඕගලන්ට බලා ගන්න පුළුවන්.